my dear friends, have a great day. ඉතින් අදත් මම ඔයාලා වෙනුවෙන් වෙනද වගේම ඔයාලා ගොඩාක් ආස කරන Posh English pattern ටිකක් එක්ක තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලට එදිනදා ජීවිතේදී අත්‍යවශ්‍යම වෙන pattern කිහිපයක්. ඇත්තටම මේ pattern ටික ඔයාලා දැනගෙන ඉන්නවා කියලා කියන්නේ ඔයාලට ඉංග්‍රීසි වලින් කතා කරන එක පුදුම විදිහට easy වෙනවා මේ pattern ටිකෙන්. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන pattern තුනක් තියෙනවා. වීඩියෝ එකට යන්න කලින් පොඩි මතක් කිරීමක් කරනවා. තාමත් මගේ English tips channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මම දාන අලුත්ම වීඩියෝ එසැනින්ම ළඟට ගෙන්න ගන්න notification button එකත් click කරලාම තියාගන්න. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. මම ඔයාලට කියලා දෙන්න යන පළවෙනි pattern එක තමයි සමහර වෙලාවට ඔයා මොනවා හරි දෙයක් කරන්න ඕනි. ඔයා මේ දේ කරන්න මේක එවන්න ඕනි මට කියලා සමහර වෙලාවල් වලට කියනවා නේද? ඔයාට නෙමෙයි, ඔයා තව කෙනෙක්ට කියනවා නේද? සමහර වෙලාවට ඔයා මේක කරන්න ඕනි. ඔයා මේක කරන්නම ඕනි. මේක ඔයා අත්‍යවශ්‍යම කළ යුතු දෙයක් කියලා අපි සමහර වෙලාවට කියනවානේ. අන්නේ වෙලාවට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් pattern එකක් තමයි you are supposed to කියලා කියන්නේ. you are supposed to. ඔයා කරන්නම ඕන. you are supposed to. හරි. අපි මේක sentence වලට දාලා බලමුකෝ. as an example, you are supposed to send an email. you are supposed to send an email. ඔයා email එකක් එවන්න ඕන. you are supposed to send an email. you are supposed to fill this form. you are supposed to fill this form. ඔයා මේ form එක fill කරන්නම ඕන. you are supposed to fill this form. you are supposed to go there. you are supposed to go there. ඔයා එහෙ යන්නම ඕන. you are supposed to go there. you are supposed to submit the certificates. you are supposed to submit the certificate. ඔයා මේ certificate ටික submit කරන්නම ඕන. you are supposed to submit the certificate. you are supposed to face the interview. you are supposed to face the interview. ඔයා interview එකට මුහුණ දෙන්නම ඕන. you are supposed to face the interview. next pattern is ඔයාලා සමහර වෙලාවල් වලට කියනවා නේද? ප්‍රශ්නයක් නැහැනේ, අවුලක් නැහැනේ, මම මේක කරාට අවුලක් නැහැනේ. අපි සමහර වෙලාවට අහනවා නේද? අම්මගෙන් වුණත් අපි සමහර වෙලාවට අහන්නේ. අම්මේ මං එහෙ ගියාට අවුලක් නැහැනේ, ප්‍රශ්නයක් නැහැ නේද කියලා අපි සමහර වෙලාවට අහනවා නේද? අන්නේ වෙලාවල් වලට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ලස්සන good English pattern එකක් තමයි do you mind if I කියන එක. do you mind if I? ප්‍රශ්නයක් නැහැනේ, අවුලක් නැහැනේ, do you mind if I කියලා අපේ pattern එක use කරන්න පුළුවන් sentence වලට දාලා මෙහෙම බලන්නකෝ. as an example, do you mind if I eat now? do you mind if I eat now? මම දැන් කෑවට අවුලක් නැහැනේ. do you mind if I eat now? do you mind if I take a nap? do you mind if I take a nap? මම පොඩි නිින්දක් දැම්මට අවුලක් නැහැනේ. do you mind if I take a nap? do you mind if I ask you something? do you mind if I ask you something? මම ඔයාගෙන් පොඩි දෙයක් ඇහුවට අවුලක් නැහැනේ. do you mind if I ask you something? ඒ වගේම අපිට මේ do you mind එක past tense එකෙන් කතා කරන්න පුළුවන් would දාලා. ඒක කොහොමද දන්නවද කතා කරන්නේ? අපි ඒක කතා කරන්නේ would you mind if I කියලා අපිට ඒක past tense එකෙන් කියන්න පුළුවන්. මේ example එක බලන්නකෝ. would you mind if I ate? would you mind if I ate? මම කෑවට අවුලක් නැනේ. would you mind if I ate? would you mind if I took a nap? would you mind if I took a nap? would you mind if I took a nap? මම පොඩි නිින්දක් දැම්ම අවුලක් නැනේ. would you mind if I took a nap? මම ඔයාලට ඊළඟට කියලා දෙන්න යන pattern එක තමයි සමහර වෙලාවට ඔයා මොකක් හරි දෙයකට කැමති නම් මොකක් හරි දෙයක් කැමති නම් ඒ ප්‍රශ්නේ ඔයාට අහන්න use කරන්න පුළුවන් good English pattern එකක් තමයි are you into කියලා කියන්නේ.
Are you into? අපි ඒක sentence වලට දාලා බලමුකෝ. Are you into cricket? Are you into cricket? ඔයා cricket වලට කැමතිද? Are you into cricket? Are you into sports? Are you into sports? ඔයා ක්‍රීඩා වලට කැමතිද? Are you into sports? Are you into playing games? Are you into playing games? ඔයා ගේම් ගහන්න කැමතිද? Are you into playing games? Are you into her? Are you into her? ඔයා ඇයට කැමතිද? Are you into her? Are you into horror movies? Are you into horror movies? ඔයා හොල්මන් ෆිල්ම් වලට කැමතිද? Are you into horror movies? හොඳයි my dear friends. ඉතින් අපි වීඩියෝ එකේ අවසානයට ඇවිල්ලා ඉන්නේ. මම අදට ඔයාලා වෙනුවෙන් ගෙනාවු පැටර්න් ටික මෙතනින් ඉවර වෙනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් මේ වගේම අලුත් good English පැටර්න් ටිකක් එක්ක මුණ ගැහෙමු. එතකන් ගිහින් එන්නම්. මගේ වීඩියෝ එක බලවට ස්තුතියි. එහෙනම් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්. Thanks for watching.